හැම දෙනාටම සුබ උදෑසනක් වේවා. අද මං කල්පනා කරා කතා කරන්න ලස්සන කතන්දරයක්. ඒක මම මාතෘකාව තමයි උත්සාහය කියන්නේ මොකද්ද කියලා. සංස්කෘත සාහිත්‍යයේ ලස්සන ප්‍රකාශයක් තියෙනවා. ඒ ප්‍රකාශය තමයි උද්‍යමේනහි සිද්ධ්‍යන්ති කාර්යානීන මනෝරතයි නහි සුප්තස්ස සිංහස්ස ප්‍රවිශන්ති මෘගේ මෘගා කියලා. අපි අහලා තියෙන විදිහට සාහිත්‍ය තුළ මේ වනාන්තරයේ සිංහයා තමයි රජා කියලා කියන්නේ. හැබැයි රජාට ගොදුරු කඩට රිංගන්නේ නෑ කවදාවත්. රජා වුණත් උත්සාහයෙන් ආහාර හොයා ගන්න ඕන. ආන් ඒ වගේ අපි හිතන පතන විදිහට කටයුතු සිද්ධ වෙන්නේ නෑ. ඒ නිසා හැම කෙනාම මතක තියාගන්න උත්සාහයෙන්ම කටයුතු වන්නේය. ඒකේ සංස්කෘත ප්‍රකාශනය තමයි උද්‍යමේනහි සිද්ධ්‍යන්ති කාර්යානීන මනෝරතයි. සියල්ල උත්සාහයෙන් මිස හිතන විදිහට කවදාවත් වෙන්නේ නෑ කියන එක.